දවසක් මේ තියන්නේ මම හදපු ඩයිනෝ එක. අද මේක තමයි මම හදන්න යන්නේ. මම ඔයගොල්ලන්ට කියලා දෙන්නම් මේක කොහොමද හදන්නේ කියලා මුලින් කියන්න ඕනේ. මේ ඩයිනෝ හදනවා නම් මේ වගේ පොඩි මෝටර නම් හරියන්නේ නැහැ. මොකද මේ වගේ පොඩි මෝටරයක් දැම්මොත් බයිසිකලේ වේගෙන් පදින්න වෙනවා මේ ලයිට් එක ඔන් කරගෙන. ඒක ප්‍රායෝගික නැති හින්දා මේකට මම අරන් තින්නේ පරණ පින්ටරයකින් අයින් කරපු මෝටරයක්. පරණ යකඩ බඩු කඩවල වගේ ඒවා නම් ගන්න තියෙනවා. ඊළ පොඩ්ඩක් බලන්න ඒවා අනිවාර්යෙන් ඇති. තව එකක් මොකද මේකට මම පාවිච්චි කරලා තින්නේ 78.5 කියන රෙගියුලේටර් එක. ඒක ඔන් කරන්න අවම ඉන්පුට් වෝල්ටේජ් එක 7ක් කියලා තමයි නිෂ්පාදකයා සඳහන් කරලා තියෙන්නේ ඩේටා ෂීට් එකේ. මේ වගේ මෝටරයකින් 7ක් ගන්නවා කියන්නේ සැහෙන්න අමාරු කාර්යයක්. එහෙනම් පුළුවන් තරම් ලොකු පින්ටර් මෝටරයකින් වැඩේ කරගන්න බලන්න. මම මේ වීඩියෝ එක මැද වැඩි කතා කරන්න යන්නේ නැහැ. මොකද මේක සරල සැකස්මක් තමයි තියෙන්නේ. ඕන මොනවා හරි ප්‍රශ්න තියෙනවා නම් අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාලා අහන්න.